ආයුබෝවන් යාළුවනේ, මම අද ඔයාලා වෙත 2026 වර්ෂයේ මැයි මාසයට අදාළ සුබ දින හා වේලාවන් ඇතුළත් වීඩියෝ එකක් සමගින්. ඉතින් මේ වීඩියෝ එක බලන්නේ අලුත් යාළුවෙක් නම් මගේ channel එක subscribe කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් ක්ලික් කරලා තියාගන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එකකින් දැනගන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න යාළුවන්ටත් බලන්න. ඉතින් යාළුවනේ මම මගේ channel එකෙන් ජ්‍යොතිෂ සම්බන්ධ තොරතුරුත්, නැකත් සම්බන්ධ තොරතුරුත් කතා කරනවා. ඔයාලට පුළුවන් channel එකට ගිහිල්ලා බලන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. 2026 වර්ෂයේ මැයි මාසයේදී සුබ දින හා වේලාවන් යෙදিলা තියෙන්නේ කොහොමද කියලා බලන්න. මුලින්ම මැයි මාසේ පළමු වෙනිදා සිකුරාදා දවස උදේ 10 සිට සුබ වෙනවා. නැවත 2026 වර්ෂයේ මැයි මාසේ දෙවනිදා සෙනසුරාදා දවස මේ දින මුළු දවසම සුබයි. ඔයාලට පුළුවන් ඔයාලගේ සුබ වැඩ කටයුතු දිනය පුරාම යොදා ගන්න. නැවත මැයි මාසේ 4 වෙනිදා සඳුදා දවස අලුයම 3:02 සිට සවස 4:12 දක්වා සුබ වෙනවා. නැවත 2026 වර්ෂයේ මැයි මාසේ 6 වෙනිදා බදාදා දවස උදේ 7:51 සිට සුබ වෙනවා. නැවත මැයි මාසේ 7 වෙනිදා බ්‍රහස්පතින්දා දවස 7 වන දිනට උදා වූ වේලාවේ සිට උදේ 10:14 දක්වා සුබ වෙනවා. නැවත මැයි මාසේ 8 වෙනිදා සිකුරාදා දවස 8 වන දිනට උදා වූ වේලාවේ සිට දහවල් 12:22 දක්වා සුබ වෙනවා. නැවත මැයි මාසේ 9 වෙනිදා සෙනසුරාදා දවස සවස 2:03 සිට සුබ වෙනවා. නැවත මැයි මාසේ 10 වෙනිදා ඉරිදා දවස දහවන දිනට උදා වූ වේලාවේ සිට සවස 3:06 දක්වා සුබ වෙනවා. නැවත 2026 වර්ෂයේ මැයි මාසේ 11 වෙනිදා සඳුදා දවස සවස 3:24 සිට සුබ වෙනවා. නැවත මැයි මාසේ 14 වෙනිදා බ්‍රහස්පතින්දා දවස මේ දින මුළු දවසම සුබයි. ඔයාලට පුළුවන් ඔයාලගේ සුබ වැඩ කටයුතු දිනය පුරාම යොදා ගන්න. නැවත මැයි මාසේ 19 වෙනිදා අඟහරුවාදා දවස උදේ 8:41 සිට සවස 2:18 දක්වා සුබ වෙනවා. නැවත මැයි මාසේ 20 වෙනිදා බදාදා දවස උදේ 11:07 සිට සුබ වෙනවා. නැවත 2026 වර්ෂයේ මැයි මාසේ 21 වෙනිදා බ්‍රහස්පතින්දා දවස 21 දිනට උදා වූ වේලාවේ සිට උදේ 8:26 දක්වා සුබ වෙනවා. නැවත මැයි මාසේ 23 වෙනිදා සෙනසුරාදා දවස සවස 4:40 සිට සුබ වෙනවා. නැවත මැයි මාසේ 25 වෙනිදා සඳුදා දවස අලුයම 4:31 සිට සුබ වෙනවා. නැවත මැයි මාසේ 28 වෙනිදා බ්‍රහස්පතින්දා දවස 28 වන දිනට උදා වූ වේලාවේ සිට උදේ 7:57 දක්වා සුබ වෙනවා. නැවත 2026 වර්ෂයේ මැයි මාසේ 30 වෙනිදා සෙනසුරාදා දවස 30 වන දිනට උදා වූ වේලාවේ සිට උදේ 11:58 දක්වා සුබ වෙනවා. ඉතින් යාළුවනේ මම අද ඔයාලට අරගෙන ආවේ 2026 වර්ෂයේ මැයි මාසයට අදාළ සුබ දින හා වේලාවන් ඇතුළත් වීඩියෝ එක. ඉතින් මෙම සුබ වේලාවන් අනුව ඔයාලගේ වැඩ කටයුතු යොදාගෙන එම වැඩ කටයුතු සාර්ථක කරගන්න කියලා මම ඉල්ලා සිටිනවා. ඒ වගේම ඔයාලගේම වැඩ කටයුතු සාර්ථක වෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. මම වීඩියෝ එක අවසන් කරනවා. ඔයාලට සුබ දවසක්. ජය වේවා.